වසරක් ගෙවි තවත් නැවුම් විවාහර වසරක් එළඹෙන මොහොතක කලන මිතුරෙකු ලෙස ශ්‍රද්ධා මාත්‍ය මෙහෙවර සමග සතර දිග සද්ධර්ම සංදේශය රැගෙන යාමට උපකාර කරන ශ්‍රද්ධා මාසික ධර්මදාන සමාජික සැමට සහ රට ලෝකවාසී සියලුම දෙනාට තුනුරුවනි අනන්ත ගුණානුභාව බලයෙන් සෙත්පතා සිදු කරනු ලබන විශේෂ ධර්මදේශනීය සහ සර්ව රාත්‍රික මහානුභාව සම්පන්න සෙත් පිරිත් සජ්ජායනය දෙසැම්බර් මාස 31 වෙනිදා සෙනසුරාදා සවස 5 සිට පසුදා 5 වෙනිතුරු කඩුවෙල මහමෙවුනාව භවනාසපුවේ සුපිහිටි බෞද්ධ සම්මන්ත්‍රණ ශාලා පරිශ්‍රයේදී එදින සජීව විකාශය ශ්‍රතා රූපවාහිනිය ලක්විරු ගුවන්විදුලිය සහ අපගේ අන්තර්ජාල විකාශය ඔස්සේ නැව් විවහාර වසරකට පිනති සිත් පෙරදරිව පියමන් කරමින් ගුණෙන් වැඩි සාර්ථක ආරම්භමක් තබන්නට මෙත් සිතින් ඔබටත් ආරාධනා.